අද යමු මාත් එක්ක iPhone 16 Pro Max එකක් ගන්න. හරි ඔන්න මම දැන් ආව මේ ෂොප් එකට. මේ ෂොප් එක ගැන වැඩි විස්තරම කියන්නම් වීඩියෝ එකේ ඉස්සරහට. මෙතන අපිට එනකොටම iPhone 16 lineup එකේ phones කිහිපයක් මේ විදිහට display කරලා තියෙනවා හරිම ලස්සනට. මෙතන මුලින්ම තියෙන iPhone 16 base model එකේ blue එක. ඊළඟට තියෙනවා blue titanium iPhone 16 Pro version එක. මම Pro model එකට එච්චර කැමති නැහැ ටිකක් පොඩි නිසා. ඊළඟට අපිට බලා ගන්න පුළුවන් iPhone 16 Pro Max එකේ desert titanium කලර් එක. මෙතන phones කිහිපයක් display කරන්න දාලා තියෙනවා. මම මොකක්ද ගන්නෙ මේකද මේක ගන්නවා. මේකේ මොකුත් ලියලා හැම නෑ box එකේ. ඒක නිසා මම මේක ගන්නවා. මේක තමයි දැන් මගේ iPhone 16 Pro Max එක වෙන්නේ මේ අවුරුද්දට. අපි මේක අරගෙන unbox කරන්න යමු. box එක නම් සාමාන්‍ය විදිහටම 15 Pro Max එක විදිහටම තමයි තියෙන්නේ. 16 Pro Max කියලා මෙතන ගහලා තියෙනවා. ඊළඟට desert titanium color එකෙන් අපිට iPhone කියලා මේ දෙපැත්තේ ගහලා තියෙනවා. උඩ Apple logo එකක් තියෙන්නේ desert titanium color එකෙන්මයි. දැන් අපි මේ විදිහට මේකේ paper seal එක ඉවත් කරගෙන ඉමු. හරි paper seal එක ඉවත් කරගත්තට පස්සේ අපි මේක unbox කරගමු. මේක තමයි ආසම කොටස. unbox කරගමු. මේක box එක ටිකක් තදයි. හරි wow මේ කලර් එක නම් ඇත්තටම ලස්සනයි. 15 Pro Max එකට වඩා ගොඩක් ලස්සනයි මේ කලර් එක. මේ විදිහට ෆෝන් එක එළියට ගමු. අපිට බලා ගන්න පුළුවන් මේ ලයිට් එළියට මේක මාරම ෂයින් එකක් තියෙනවා. මම ඇත්තටම මේ gold color iPhone වලට තමයි ගොඩක්ම කැමති. මේක ටයිටේනියම් එක පොලිෂ් කරලා තියෙන්නේ. කලින් තිබුණේ බ්‍රෂ් ටයිටේනියම් එකක් වගේ 15 Pro Max එකේ මේක ගොඩක් පොලිෂ් ගතියක් අපිට පේනවා අතර ගද්දිම සහ දැනෙනවා. ඒක වෙනසක් තියෙනවා. අතර ගද්දිම ගොඩක් ලොකු වෙනසක් දැනෙනවා. iPhone 15 Pro Max එකට වඩා ගොඩක් ලක්ෂරි ප්‍රීමියම් ගතියක් දැනෙනවා 15 Pro Max එකට වඩා. ඒක තමයි මේකේ තියෙන මේන්ම වෙනස. මම හිතන්නේ අතර ගත්තාම ඒ වගේම ෆෝන් එක ටිකක් ලොකුයි. ඊළඟට අපි මේ ස්ටිකර් එක ගලවගෙන ඉමු. wow ඒක නම් ඇත්තටම ගොඩක්ම ලස්සන ෆෝන් එකක්. 15 Pro Max එකට වඩා ලොකු වෙනසක් දැනෙනවා අතට. පෙනුම එක වගේ වුණාට වෙනසක් දැනෙනවා. බොක්ස් එකේ අපිට විශේෂ දෙයක් නැහැ. තියෙන්නේ මේ කේබල් එක තියෙනවා සහ සිම් පින් එක අපිට බලා ගන්න පුළුවන්. හරි මේ විදිහට අපි මේකේ country එක region එක select කරගෙන ශ්‍රී ලංකා දීලා මේකේ appearance එක ඊළඟට basic setups ටික තමයි මෙතන තියෙන්නේ. විශේෂ දෙයක් නැහැ. Wi-Fi connect කරලා ඊළඟට මගේ iCloud එකට මම log වෙනවා මෙතනින්. මේ display එක නම් ඇත්තටම ලොකු ගතියක් තේරෙනවා. මොකද මේකේ bezels ගොඩක් තුනී 15 Pro Max එකට වඩා. අතට මාර luxury ගතියක් දැනෙනවා ෆෝන් එකේ. මේකේ අපි iCloud එකට මේ විදිහට sign in වුණාට පස්සේ මේ විදිහට බලාගන්න පුළුවන් action button එකේ customizations එනවා. ඊළඟට එන්නේ camera control button එකේ අලුත් camera control button එකේ introduction එක. ඊට පස්සේ මේ විදිහට අපිට welcome to iPhone කියලා බලා ගන්න පුළුවන් අපේ iPhone එකේ first time log වෙනකොට. අපි iPhone එක setup කරගෙන ඉවරයි දැන්. අපි මේකට tempered එක ගහ ගන්න ඕනේ සහ back cover එක දා ගන්න ඕනේ. back cover එක විදිහට මම use කරන්නේ මට එවලා තිබුණා මේ company එකකින් මේ genuine leather back cover එක. ඇත්තට මේක cost එක නම් ටිකක් වැඩි back cover එකක්. මේක මට free එවලා තිබුණේ 2 year warranty එකක් වෙන back cover එකක් මේක. මේකේ මිල ඇහුවොත් නම් ටිකක් පුදුම වෙයි. මේක සාමාන්‍යයෙන් ලංකාවේ මුදලින් ගත්තොත් රුපියල් 46000ක් වගේ වෙනවා tax එක්ක. මේකේ මිල රුපියල් 23000ක් වගේ වෙන්නේ. නමුත් tax එක්ක රුපියල් 46000ක් වගේ වෙනවා. මේක genuine leather back cover එකක්. මේ විදිහට තමයි back cover එක අපිට බලා ගන්න පුළුවන් ඉන්නේ. unbox කරපුවාම 2 year guarantee එකක් තියෙනවා back cover එකටත්. genuine leather කියන්නේ මේක අපිට සෑහෙන කාලයක් පාවිච්චි කරන්න පුළුවන් මේ back cover එක. ගොඩක් ප්‍රීමියම් සහ ලක්ෂරි back cover එකක් කියලා කියන්න පුළුවන් මේක. අතට ගොඩක් හොඳට මේක feel වෙනවා genuine leather නිසා. ටෙක්ස්චර් එක උනත් මාරම විදිහට අතට feel වෙනවා comfortably.
සාමාන්‍යයෙන් අපි දාන ප්ලාස්ටික් රුපියල් 2000 ප්ලාස්ටික් රබර් බෑග් කවර් එකට වඩා මේක ගොඩක්ම අතට හොඳට ප්‍රීමියම් ගතියක් දැනෙනවා. ඒ කියන්නේ ෆෝන් එකේ වැලියු එක ගොඩක් වැඩි වෙලා දැනෙනවා මේ බෑග් කවර් එක නිසා. ප්‍රශ්නේ තියෙන්නේ මේක අපිට ටිකක් මිල වැඩි. ලංකාව වගේ රටක නම් මේක ඇත්තට පාවිච්චි වෙන්නෙම නැති තරම් වෙයි. බටන්ස් ටික අපිට මේ විදිහට බලා ගන්න තියෙනවා. මුජ්ජෝ කියලා තමයි තියෙන්නේ. මුජ්ජෝ. ඊළඟට අපි ටෙම්පර්ඩ් ග්ලාස් එක මම මේක ගත්තේ AliExpress එකෙන්. මේකේ link එක මම පල්ලා description එකේ දාන්නම්. මේක නම් ඇත්තටම වටින ටෙම්පර්ඩ් ග්ලාස් එකක්. මේක U Green brand එක. ඔයාලා දන්නවා U Green brand එක කිව්වහම මේ brand එකේ charges පවා තියෙනවා. මේක ගොඩක් හොඳ premium tempered glass එකක් කියලා කියන්න පුළුවන්. මොකද මේකේ black edges, ඒ කියන්නේ black frame එක එන්නේ නැති tempered glass එකක් තමයි මම order කරේ. මොකද ගොඩක් වෙලාවට iPhone 15 Pro Max එකේ තියෙන වගේ frame එකක් තමයි ගොඩක් iPhone 16 Pro Max එකට එන tempered glass වලක් තියෙන්නේ. එතකොට එහෙම එකක් ගහලා වැඩක් නැහැ. මොකද එතකොට අර iPhone 16 Pro Max එකේ එන thin bezels වල වාසිය අපිට පේන්නේ නැහැ. ඒ කියන්නේ ඒක නිසා මම clear tempered එකක් සම්පූර්ණයෙන්ම clear tempered එකක් order කරා ෆෝන් එක ගන්න කලින්ම. මේක අපිට මේක tempered එක apply කරන්න අවශ්‍ය කරන accessories පවා තියෙනවා. මෙතන ඇත්තටම tempered දෙකක් තියෙනවා. මේක ලංකාවේ නම් හොයාගන්න නැති වෙයි. මේ විදිහට clear tempered එකක් තමයි මේක එන්නේ. මේක ගහපුවාම අර iPhone එකේ bezels වල ප්‍රමාණයට තමයි අපිට bezels බලා ගන්න පුළුවන් ඉන්නේ. ඒ කියන්නේ සම්පූර්ණ experience එක අපිට ලබා ගන්න පුළුවන්. මේ විදිහට instruction manual එකක් තියෙනවා මේකේ. ඇත්තටම කියනවා මේ tempered එක premium quality tempered එකක්. packing එකේ ඉඳන් හැමදේම හොඳ premium quality එකට තියෙනවා. ඔයාලටත් මේක ගන්න පුළුවන්. වෙනත් models වලටත් තියෙනවා. මම පල්ලා description එකේ දානවා. මේකටත් warranty තියෙනවා අවුරුදු දෙකක් විතර. අපි මේ tempered එක දැන් මේ විදිහට apply කරගත්තට පස්සේ back cover එක දාගෙන ඉමු. මේක අතට නම් මාර විදිහට ෆීල් වෙනවා. ඒ කියන්නේ ගොඩක් ලොකු rich luxury feeling එකක් දැනෙනවා මේක genuine leather back cover එකක් නිසා. ඒ වගේම තමයි මේ desert titanium එකත් එක්කම match වෙන්න තමයි මේ back cover එකේ colours තියෙන්නේ. අපි camera button එක පොඩ්ඩක් press කරලා බලමු. camera button එක නම් හොඳයි. ඒ වුණාට එහෙම ලොකු magic එකක් දැනෙන දෙයක් නෙමෙයි මේ button එක. ෆෝන් එක මම ගෙදර ගෙනාවට පස්සේ මේ විදිහට තමයි බෑක් කවර් එක ගලවපුවම බලා ගන්න පුළුවන් ඉන්නේ. ලයිටිං කන්ඩිෂන් එක අනුව තමයි මේකේ කලර්ස් අපිට බලා ගන්න පුළුවන් ඉන්නේ. ඒ කියන්නේ දැන් තියෙන වෙනස්ම කලර් එකක්. ෂෝරූම් එකේ අපි දැක්කට වඩා වෙනස් කලර් එකක් තමයි දැන් තියෙන්නේ. desert titanium කලර් එක. මේ විදිහට තමයි මගේ රූම් එකේ ලයිටිං කන්ඩිෂන් අනුව බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් overall ගත්තාම iPhone 15 Pro Max එකට වඩා ගොඩක් හොඳ luxurious feeling එකක් දෙන ෆෝන් එකක් විදිහට අපිට මේ 16 Pro Max එක හඳුන්වන්න පුළුවන්. මේකේ features ගැන මම in details වීඩියෝ එකක් පස්සේ අරගෙන එන්නම්. මේ වීඩියෝ එකද කරේ මම unboxing එකක් විතරයි. අතන මම මේක ගත්ත shop එක ගැන පොඩ්ඩක් කිව්වොත් මේක ගත්තේ කුරුණෑගල Neth Mobile shop එකෙන්. හොඳ price එකකට මට ගන්න ලැබුණා මේක. පිළිවෙලකට clean සහ minimalistic විදිහට තියෙන shop එකක් මේ Neth Mobile Arcade showroom එක. ඔයාලට ෆෝන් එකක් ගන්න අවශ්‍ය නම් අවශ්‍ය කරන phone numbers මම දාන්නම්. එයාලා contact කරගෙන prices කොහොමද කියලා විස්තර දැනගන්න පුළුවන්. මේ වීඩියෝ එක බලලා ඔයාලා කතා කරේ කියන්නේ ඔයාලට ගොඩක් හොඳ price එකක් ගන්න පුළුවන්. එයාලගේ brand new phones විතරයි තියෙන්නේ. Apple Android brand new phones විතරයි තියෙන්නේ. ඒ වගේම හොඳ accessories collection එකකුත් තියෙනවා. PS5 වල ඉඳන් ගොඩක් හොඳ Bose speakers වගේ ගොඩක් luxury items ගොඩක් අපිට බලා ගන්න පුළුවන්. ඉතින් මෙතෙන්ට කතා කරලා බලන්න පුළුවන් ඔයාලා ෆෝන් එකක් ගන්නවා නම් කොහොමද prices කියලා. එහෙමනම් මම හිතනවා මේ වීඩියෝ එකෙන් ඔයාලට iPhone 16 Pro Max එකේ unboxing experience එක බලා ගන්න පුළුවන් වෙන්නේ නැති කියලා. මම මේකේ features සහ review එකක් වෙනම වීඩියෝ එකකින් අරගෙන එන්නම්. ඉතකම් එකතුලා ඉන්න Apple Think එක. I know where you're coming from. A long road and the money's gone. All the games where you played your part from the very start just to come this far. You should know I believe in you. Every race you run, you're my number one. Kick it up now and bring